Vacation at home. මාත් එක්ක එකතු වෙලා ඉන්න grade 4 පොඩ්ඩන්ට. අද මම අරගෙන ආවේ My Family and Friends. Unit 1 Lesson 2. එහෙනම් පොඩිත්තනේ අපි බලමු මොනවද අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. නේ ලස්සන පින්තූරයක්. This is a classroom. There's a teacher. ඔන්න ටීචර් මොනවා හරි කියනවා. Ansagani. I'm Sagani. I'm your English teacher. I'm your English teacher. Mama Sagani. How's me? ඔයාලගේ English teacher. I live in Matara. කොහෙද ටීචර් ඉන්නේ? I live in Matara. ඔන්න අපිට ටීචර් කියනවා Ansagani. I'm your English teacher. I live in Matara. ඔන්න මේ ක්ලාස්රූම් එකේ ඉන්න යාළුවෙක් අපිට එයා ගැන කියන්න සූදානම්. I'm Nisal. I'm Nisal. මම Nisal. I live in Gaul. I live in Gaul. I'm Nisal. I live in Gaul. මම Nisal. මම ඉන්නේ ගාල්ලේ. එහෙනම් පුතේ දුවේ අපි ඉගෙන ගත්තද කොහෙද මම ඉන්නේ කියලා කියන්න. මගේ පොඩිත්තෝ මේ sentence pattern එක grade 3 lessons වලදී මාත් එක්ක ඉගෙන ගත්තා. එහෙනම් පුතේ දුවේ අපි මේ sentence pattern එක තවත් practice කරමු. ඔන්න යාළුවෙක් ඉන්නවා. මේ යාළුවා එයා ගැන කියලා දෙන්න යන්නේ. අපි බලමු. අනෙතු මම නෙතු. I live in Nuwaraliya. මම ඉන්නේ නුවරඑළියේ. අනිතු I live in Nuwaraliya. මෙන්න තවත් යාළුවෙක්. I'm Lahiru. මම Lahiru. I live in Matara. මම ඉන්නේ Matara. I'm Lahiru. I live in Matara. මෙන්න තවත් යාළුවෙක්. I'm Supuni. I'm Supuni. Mama Supuni. I live in Gaul. Mama inne Galle. I'm Supuni. I live in Gaul. මෙන්න මේ වගේ ඔයාලටත් පුළුවන් ඔයාලව හඳුන්වා දෙන්න. අද අපි ඉගෙන ගත්තා කොහොමද අපි තවත් කෙනෙකුට අපිව හඳුන්වා දෙන්නේ කියලා. මොනවද ඉගෙන ගත්ත sentences දෙක? I'm Supuni. කොහොමද අපේ නම කියන්නේ කියලයි අපි කොහෙද ජීවත් වෙන්නේ කියලා.